අද අපි යනවා ඩුබයි වෝටර් කැනල් එක බලන්න. ඉතින් අපි යන්නේ මෙට්‍රෝ එකේ. දැන් අපි ඉන්නේ මෙට්‍රෝ ස්ටේෂන් එකේ, යුනියන් මෙට්‍රෝ ස්ටේෂන් එකේ. ඉතින් මෙතෙන්ට ආවහම අපිට හිතුණා ඔයාලට මෙට්‍රෝ එක ගැනත් විස්තර පොඩ්ඩක් කියන්න ඕනේ කියලා. වීඩියෝ එක දිග වැඩි වෙන හින්දා අපි හිතුවා මෙට්‍රෝ එක ගැන එක වීඩියෝ එකකුත්, ඩුබයි වෝටර් කැනල් එක ගැන තව වීඩියෝ එකකුත් කරන්න. යන ගමන් කතා කරමු. මේ තියෙන්නේ මෙට්‍රෝ කාඩ් එක. ඉතින් කාඩ් එක ටොප් අප් කරගන්න හදන්නේ. top up කරන්න ඕන මෙතන. අපේ ගාන යටි පහවල් 10 පහවල් 20 500 වෙනකම් අපිට ඇතුළත් කරන්න පුළුවන්. මෙතෙන් තමයි සල්ලි දාන්නේ. මේ තියෙන්නේ ඩුබයි රේල් නෙට්වර්ක් එක. ඉතින් මේකේ ලයින්ස් දෙකක් තියෙනවා. එකක් රෙඩ් ලයින් එක, එකක් ග්‍රීන් ලයින් එක. රෙඩ් ලයින් එකේ ස්ටේෂන්ස් 29යි. ග්‍රීන් ලයින් එකේ ස්ටේෂන්ස් 20යි. එතකොට ග්‍රීන් ලයින් එක පටන් ගන්නවා ඉතිසලාට් වල ඉඳලා ක්‍රීක් එකට. අනිත් එක රෙඩ් ලයින් එක රසිදියා වල ඉඳන් UAE එක්ස්චේන්ජ් එකට. ග්‍රීන් ලයින් එකයි රෙඩ් ලයින් එකයි එකට සම්බන්ධ වෙනවා. ස්ටේෂන් දෙකකදී ඒ තමයි යුනියන් මෙට්‍රෝ ස්ටේෂන් එක සහ බර්ජුමාන් මෙට්‍රෝ ස්ටේෂන් එක. මේ දෙකේදී මේ මෙට්‍රෝ දෙක එකට ලින්ක් වෙනවා. එතෙන්දී අපිට ඕන මෙට්‍රෝ එකක් අරගෙන ඕන පැත්තකට යන්න පුළුවන්. කාඩ් හෝල්ඩර්ස්ට විතරයි. මේ නෝමල් කාඩ් හෝල්ඩර්ස්ලට යන්න බැහැ. ඉතින් ඒකේ යනවා නම් පොඩක් ගාන වැඩි නෝමල් කැබින් එකට වඩා. මේ තියෙන්නේ කාන්තාවන්ටයි චූටි ළමයින්ටයි විතරක් යන්න පුළුවන් කැබින් එක. මේකේ පිරිමි අයට යන්න බෑ. පිරිමි අය ගියොත් පේනව නේද දන්නේ? AD 100ක් හැම මිනිත්තු 5කට වරක්ම ට්‍රේන් තියෙනවා. බිසි ටයිම් වල ඒක විනාඩි 3න් 3ට එනවා. මේක ලංකාවේ අපේ ට්‍රේන් එකක් වගේම තමයි. හැබැයි මේකේ ඩ්‍රයිවර්ස්ලා නැහැ. පාලක මැදිරියකින් තමයි පාලනය වෙන්නේ.
القادمة هي سناكل عقارية يمكنكم من خلال Emirates Towers. الخليج التجاري. The next station is Business Bay.